ආයිබෝන් යාළුවෝ හැමෝටම ආතල් කිචන් එකකින් අද මම ඔයාලට කියලා දෙන්නේ කිසිම කෘත්‍රිම රසකාරකයක් නැතුව කඩෙන් ගෙනාවා වගේම රසට ගොඩක් ලීසියෙන් රසවත් ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ ගොඩක් ලාභෙට අඩු මුදලකින් මේක අපිට ලීසියෙන්ම හදාගන්න පුළුවන්. අපි නම් බලමු නාසි ගොරන් එකක් වගේ රසට ගොඩක් ලීසියෙන් මේ සුපිරිම ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට ඔයාගත්ත බත් ටිකක් ලෑස්ති කරගන්නවා. මම මේ බත් ටික හොඳින් නිවලා අරගෙන තින්නේ. මේ බත් ටික හොයාගන්න ඕන විදිය වීඩියෝ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ විදිහට හදාගන්න. ඊට අමතරව කැරට් ලීක්ස්, ඒ වගේම බිත්තර, කෝනිස්සෝ, කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, සීනි සහ ලුණු ඕන වෙනවා. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. අනිත් ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පහලින් දාලා තියෙනවා. ඒ විදිහට අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මගේ ජාත්‍යන්තර තාච්චියේ ලිපෙන් තියාගෙන මම මේ විදියට තෙල් ටික රත් කරගන්නවා. ඊට පස්සේ හොඳින් හොදගත්ත අපේ කෝනිස් ටික මේකට එකතු කරගන්නවා. ඉතින් යාළුවනේ මේ විදිහට කෝනිස් එකතු කරන නිසා අපේ රයිස් එක අජිනමොටෝ දැම්ම වගේ ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කෝනිස් හින්දා අපිට මේ රයිස් එක චිලි පේස්ට් ඒ වගේම සෝස් නැතුව උනත් කන්න පුළුවන්. මේ විදිහට කෝනිස් ටික සාමාන්‍ය ප්‍රමාණයකට බෙදුනන් පස්සේ මම මේකට තලාගත් ඉංග්‍රීසි දුලුණු සහ කපාගත්ත ලොකු ලුණු එකතු කරගන්නවා. එකතු කරගෙන සාමාන්‍ය ගින්දරේ මේ ටික ආයෙත් හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට කැමති නම් කෝනිස් වෙනම බෙදලා පස්සේ එකතු කරගන්නත් පුළුවන්. ඒ ටිකත් කලවම් කරගත්තන් පස්සේ මේකට මම බිත්තරයක් දාගන්නවා. මේ මං ගෙදර වවාගත්ත බිත්තර. රජයට බයින් නැතුව ඔයාලත් මේ විදියට බිත්තර ගහක් දෙකක් වවා ගන්න. දැන් මේ විදියට අපේ බිත්තරේ 180ක් විතර හොඳින් බෙද ගන්න ඕන. සාමාන්‍ය තෙත ගතිය නැති වෙනකන් මේක ටිකක් හොඳින් බෙද ගන්න. ඊට පස්සේ මම මේ විදියට කපාගත්ත කැරට් එකතු කරගන්නවා. කැරට් ලීක්ස් නම් අනිවාර්යයෙන් යාළුවනේ කැමති නම් විතරක් දාගන්න. ඒ වගේම තමයි මේ විදියට බිත්තරේ හොඳින් පොඩි කෑලි වලට කැඩෙනකන් හොඳින් කලවම් කරගන්න. ඊට පස්සේ මම මේ විදියට ඔයාගෙන නිවහගත්ත බත් ටික එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදියට කෑලි මිරිස් ටිකක් දාගන්නවා. ඒ වගේම ගම් මිරිස් කුඩු ටිකක්. ඊට අමතරව මම මේ විදියට සීනි ටිකක් එකතු කරගන්නවා. රස අනුව ලුණු එකතු කරගන්න. ඒ වගේම සෝයා සෝස් ටිකක් සහ ඔයිස්ටර් සෝස් ටිකක් දාගන්නවා. සෝස් වර්ග ඔයාලට කැමති නම් විතරක් එකතු කරගන්න. ඊට පස්සේ තක්කාලි සෝස් ටිකකුත් දාගෙන මම මේක හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න. වැඩි ගින්දරේ බිත්තරයි බතුයි මේ ඔක්කොම දේවල් එකට එකතු වෙලා රත් වුණාන් පස්සේ අපේ රයිස් එක ගොඩක් හොඳ රසකට හදාගන්න පුළුවන්. චයිනීස් එකේ රසටම ඔරිජිනල් එග් රයිස් එකක් හදාගන්න විදිය මම channel එකට දාලා තියෙනවා. මිලියන එකටත් වඩා ඒ වීඩියෝ එක බලලා තියෙනවා. ඔයාලට කැමති නම් පල්ලෙහා තියෙන link එකෙන් ඒ වීඩියෝ එක බලලා ඒ විදිහට එග් රයිස් එකක් හදාගන්න පුළුවන්. මම ඔයාලට කලින් කිව්වා මේ රයිස් එක නාසි ගුරන් එකක් වගේ මම හදන්නේ කියලා. ඒ නිසා මේකට chili paste එකකුත් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් විතරක් ඒක දාගන්න පුළුවන්. ඔයාලා මේ විදිහට chili paste එක දාගන්නව නම් කෑලි මිරිස් එකතු කරගන්න ඕනේ නෑ. හැබැයි chili paste එක දාන්න නැත්නම් කෑලි මිරිස් එකතු කරගන්න. මම ටිකක් සැරට හදාගන්න ඕන හින්දා දෙකම එකතු කරගත්තා. ඉතින් යාළුවනේ දෙන්නෙක්ට කන්න පුළුවන් ප්‍රමාණය ෆුල් රයිස් එකකට තමයි මම අද රෙසිපිය දීලා තියෙන්නේ. රෙසිපියත් එක්කම මේකට යන වියදමත් මම දාලා තියෙනවා. රුපියල් 250කටත් වඩා අඩුවෙන් මම මේ ෆ්‍රයිඩ් රයිස් එක හදාගත්තා. කෘත්‍රිම රසකාරක දාලා කඩෙන් අරන් කන රයිස් එකට වඩා දැන් ඔයාලට ගොඩක් ලාභයට ඇඟට අහිත කර නොවන විදියට ගොඩක් රසවත් රයිස් එකක් හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අජිනමොටෝ එහෙම නැත්නම් මොන සෝඩියම් ග්ලූටමේට් වල තියෙන්නේ උමාමි කියන රසය. අපි සාමාන්‍යයෙන් ලුණු රස, පෙනි රස කියනවා වගේම එක රසයක් තමයි උමාමි කියලා කියන්නේ. ඒ රසය අපිට මේ කෝනිස් වලිනුත් ගන්න පුළුවන්. ඒ නිසා තමයි අජිනමොටෝ දැම්මා වගේ හොඳ රසකට අපිට මේ රයිස් එක හදාගන්න පුළුවන් වෙන්නේ. දැන් මම මේ විදියට ලීස් ටිකකුත් එකතු කරගෙන ආයෙත් වැඩි ගින්දරේ මේ ටික හොඳින් රත් කරගන්නවා. ඔයාලට කැමති නම් ලුණු කොළුණත් එකතු කරගන්න පුළුවන්. බත් එක තාච්චියට දාගත්තන් පස්සේ විනාඩි 2ක් විතර වැඩි ගින්දරේ මේක හොඳින් රත් කරගන්න. ලීක්ස් දාලා විනාඩියක් විතර ආයෙත් වැඩි ගින්දරේ හොඳින් රත් කරගෙන මේක ලිපෙන් අයින් කරගන්න. ඉතින් යාළුවනේ මේ වගේ රසවත් ෆ්‍රයිඩ් රයිස් වගේම රෙස්ටොරන්ට් වල හදන ගොඩක් රසවත් කෑම මම channel එකට දාලා තියෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම ඔයාලට channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකත් ඕල් දාගෙනම යන්න. ඉතින් යාළුවනේ මේ රයිස් එකේ රස ගැන නම් කතා කරන්න දෙයක් නෑ. සුපිරම රසයක් තියෙනවා. ගොඩක් ලේසියෙන් හදාගන්නත් පුළුවන්. එහෙනම් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි යාළුවනේ මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් යාළුවෝ හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.